සිවිසනාටම ආයුබෝවන් කියලා පිළිගන්න අපේ New Tech YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලට අවශ්‍ය විදියට ඔයාලට කැමති ෆොටෝ එකක් edit කරලා කොහොමද Zoom app එකේ profile pic එක විදියට දාගන්නේ කියලා. ඉතින් ගොඩ දෙනෙක් මේක ඔහෙලා තිබ්බා. ඒ කියන්නේ ඔයාලට කවුරුරි කෙනෙක් ඔයාලට මේ ෆොටෝ එක මේ ලෝගෝ එක ඇඩ් කරලා सूम एपिकट दिन सामान्य क्लास कैमती कैमती लोग अलगे सूम एपिकट अपलोड पुड़वा प्रोफाइल पिकेक्रम अद नावे थिंक मेकटे किसी मैपे अपट अन्यावश्यवे मेक अपट तनियम करवा की बलू कोम वीडियो अपे वेडे विंग मैं मुलिम पेन्ना मत मेकतम दवश्यवे सूम एपिके प्रोफाइल पिकेट इतनी मैं वाले सूम एपेन दाने विद्युत के लिए ये गेम वाले पीसी का लैप का को कंप्यूटर पीसी का लैप का तीन वाले एक दाने विधि मैं क्या दिना इतनी मैं फोटो के दाने अवश्य मे फोटो दाने अवश्य मे तरह लुक फोटो कपीट सूम के प्रोफाइल पिक दाने बे आलोने मेरे क्रोप करें इतनी क्रोप करना वाले ओन फोन एडिट के बटन अभी बाहर तीन वाले एडिट की बटन सिलेक्ट करें एडिट की बटन के उबला क्रोप के बटन तीन वाले में क्रॉप किए नहीं का सिलेक्ट कर ला वाले में एकट एक ही अनुपात है गन एकट एक अनुपात यार गेन वाले एक फोटो एक पेन आवश्यकता नेट वाले में का गेन ये ला अरे ना कोनो बंद तमाई तीन नियालू ने इतिंग में का एम फोन ने कम तीन वाले किसी माउला कोई नहीं ने अरे ना कोनो बंद पासे सेव के लबाट ने का तिब्बत वाला सेव के ने को बंद नेता वाला के फोन ने के ऑटो सेव हुए ना में का अरे ऑटो सेव हुए ना टे पासे देंग वाले अन्न तीन क्रोम ब्राउजर एक ब्राउजर के गेल वाला सर्च करना ओनी वांग इस को मेरे किसी मैप को नहीं गेला और सर्च करना वोट है markly.com किया वोट मार्क डॉट कॉम का सर्च कर पास से वाट मे विधि वेबसाइट पे इट कलिंग वाट लोग अवश्य नम एम कवर लोग दीना फोन ने कमी आगे वाला टाइम लोग कमी लोग पीएनजी फैल को ना पीएनजी फैल कट करता नॉर्मल फोटो कट करना तक आवती ना थिंक वाले आसना वस्तु डिजाइन करगा प्रोफाइल फ्रेम पीएनजी के वाले में लसन पीएनजी फैल्स वाले मेतन तो अलगे प्रोफाइल लसन करना मेकिंग कमी का डोनोड कर लिंक इंक डोड करना पेन्न पेन के वीडियो को दिखेना थिंक वाला मन के ओट मार्कली मैं डोड करती आलोने थिंक वाला ओट मार्कली डॉट कॉम की वोटमार्क डॉट कॉम इकट्ठे पास वाला पेना वोटमार्क फोटोस फॉर फ्री के थिंक वाला मेक सिलेक्ट करने आलोने सिलेक्ट कर पास से वाला चूज इमेज फॉर एडिंग वर्ट मार्क के लिए ना वाला मेक एड इमेज की सिलेक्ट कर ला वाला किया वाती ना वाला के फोन ने किंगाने मन एक वाला के फोन ने किए थे मिथन फोटो कट करने किया वाती ना गूगल ड्राइव के कट करने पुलवा गूगल फोटो से के वागे में ड्रॉप बॉक्स से के कट करने किया वाती ना फ्रॉम माई फोन के मैं सिलेक्ट करना इट पास वाला गैलरी टैन वाश ना वाला में ब्राउज मिथन वाला फोटो एक नैसा वाला गैलरी इंगे बन होना वाला में ब्राउज की बटन को बंद ब्राउज की बटन का उबला वाला में इड़के आने बलागने की आवती ना आलू ने वाला मैं कुछ सिलेक्ट कर मैं सिलेक्ट कर ला मैं गैलरी के लिए अंतिम बलागने की आवती ना मैं तो फाइल मैनेजर वाले बिना फोल्डर कलर तीन वाला एक ही मकने एक ही वोट करने की आवती ना मैं गैलरी वाले ना गैलरी वाले की मम गत फोटो एक मन तोर करना थिंक मम्मी थी मम गत फोटो एक आलू ने मैं क्रोप कर गत फोटो एक थिंक मम एक सिलेक्ट करना सिलेक्ट कर पास वाट मिथन पेना मंग तोर फोटो एक मिथन आवा किया हरि इट पास वाले नैक्स्ट स्टेप कपेनवा वाले मैं नैक्स्ट स्टेप सिलेक्ट कराने आलोने अरे दंग वाले इट पास वाले मे विधि पेना वाला मिथन तोरा नोने ऐड लोगो की ने का थिंक वाला ऐड लोगो की सिलेक्ट कर इट पास वाट कवर के लोगो का दुनना मे लोगो का दान की सामान क्लास वाले दिव अनिवार्य मैंने दिया ඒ ලෝගෝ එක දාන්න ඕනේ එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය ලස්සන ෆොටෝ එකක් දාන්න ඕන නම් ඒ ෆොටෝ එක දාන්න ඕනේ. ඉතින් ඔයාලට ඒ ලෝගෝ එක ඔයාලට තෝරන්න කියාවක් තියෙනවා යාළුවනේ. ඔයාලගේ ෆෝන් එකකින් තෝරගන්න කියාවක් තියෙනවා. ඒ වගේම Google Drive එකෙන්, Google Photos, Dropbox වගේම ඔයාලගේ ගැලරි එකෙන්. ඒ කියන්නේ ගැලරි එකෙන් ඔයාලගේ ෆෝන් එකෙන් ගැලරි එක නෙවෙයි. මේ ගැලරි එක මම ඔබලා පෙන්නන්නම්. ඔයාලට පේන්න තියෙන්නේ මේ විදියට. ඉතින් ඒකෙන් නෙවෙයි ඔයාලට ලෝගෝ එකක් අවශ්‍ය වෙලා තියෙන්නේ. ඇඩ් ලෝගෝ කියන එක ඔබලා from my phone කියන එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට බ්‍රවුස් කියන එක ඔබලා ඊට පස්සේ ඔයාලම රීසන් ෆයිලින් වලට බලා ගන්න කියාවක් තියෙනවා. ඔයාලා दीपू फोटो एक फाइल मेनेजर वाली फाइल मेनेजर वाली तोरान गैलरी तोरने की आवती ना इतनी मैं गैलरी की मैं सिलेक्ट करना मामा डाउनलोड कर गत फोटो एक मम्मी तंत्र दाल पेन्ना आलोने मांगे डाउनलोड तीन इतनी मामा दिन दाने फोटो एक
ඉතින් මේ ෆොටෝ එක මට දැන් දාන්න මම මේ ෆොටෝ එක සිලෙක්ට් කරනවා සිලෙක්ට් කරලා පස්සේ ඔයාලට බලා ගන්න කියාව තියෙනවා මේ විදිහට ලස්සනට මගේ මූණ උඩට ෆොටෝ එක වැටෙනවා ඊට පස්සේ ඔයාලට දැන් හිතෙනවා ඉතින් මේ මූණේ භාගයක් නේද පේන්නේ කියලා ඉතින් මේ මූණේ භාගයක් පේන්නේ නැති වෙනනම් ඔයා මේ දාපු ලෝගෙට උඩට ගේන එකට කතා කරන්නේ ඊට පස්සේ ඔයාලට සම්පූර්ණ මූණ බලා ගන්න කියාවක් තියෙනවා ඉතින් ඒ විදිහට බලා ගන්න කියාවක් තියෙනවා සයිස් කිනකින් විනාශ කර ගන්න කියාවක් තියෙනවා ලොකු පොඩි කරන්න පුළුවන් සයිස් වලින් යාලුවනේ ඒ වගේම ඔපසිටි කියන්නේ මේ ෆෝන් මේ දාපු ලෝගෝ එක පේන විදිය ඒ කියන්නේ පේන විදිය අඩු කරන්න පුළුවන් වැඩි කරන්න පුළුවන් රොටේෂන් කියන්නේ අරමන එක ඉතින් රොටේෂන් කිනක තේරෙනවා වලට ඉෆෙක්ට් කියන්නේ මේ ගත්ත ලෝගෝ එකේ එක එක ඩිසයින් ටිකක් ඉෆෙක්ට් වගේක් ඒක ඉෆෙක්ට් කියවම මට සාමාන්‍යයෙන් තේරෙනවා යාලුවනේ මම එක නෝමල්ම තියන්න ඊට පස්සේ මම මේක සයිස් එකෙන් විනාශ කර ගන්නම් යාලුවනේ හරි හරි මැදට ගෙනාව මැදට ගෙනාට පස්සේ ඔයාලට මෙතන ලස්සනට බලාගන්න කියලා තියෙනවා මැදට ආවා කියලා මැදට ආවට පස්සේ මම සයිස් එකට එක් වැඩි කරනවා යාළුවනේ මම සයිස් එක මම මේ ගන්නවා වගේ මම දාන්නම් මගේ සයිස් එක තව ටිකක් වැඩි වෙන්න ඕන නේද නැත්නම් මගේ මූණ සම්පූර්ණ පේන්නේ නැහැ යාළුවනේ තව ටිකක් වැඩි කරමු ඊට පස්සේ බලමු උඩට ගෙනිලා කොහොමද තියෙන්නේ කියලා හරි अरे मेगा चुट्टा कड़ूरा हर आलू ने मेगा उधर मेती आलू ने मेकार मेद तीन इट फर्स्ट मैं वाला पेन मित्र में वोट मार्क इमेजेस की वोट मार्क इमेजेस की फर्स्ट वाला मैं जेपीजी क्वालिटी का मैक्सिमम थी सुबपन थी मैक्सिमम कराना इट फर्स्ट इमेज ही साइज से नो किला दी वोट मार्क इमेजेस की सिलेक्ट करना इट फर्स्ट वाले मैसेज वाला मेके निका ऊपड़ो बंद इट फर्स्ट डाउनलोड ऑल की पेन वाला क्या तीन डाउनलोड ऑल की सिलेक्ट करना इट फर्स्ट वाला फोन इकट्ठे मेक डाउनलोड विनवा आलू ने पेन डाउनलोड विनवा इट फर्स्ट පිළනනකට මම එඩිට් කරව ෆයිල් එක තියෙන විදිය. ඉතින් මේ විදියට බලාගන්න කියාවක් තියෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද zoom app එකට දාන්න කියලා. ඉතින් ඔයාලා මම මුලින්ම පෙන්නනනම් zoom app එකෙන් දාන විදිය. ඊට පස්සේ වෙබ්සයිට් එකෙන් දාන විදිය පෙන්නනනම් යාළුවනේ. ඔයාලා මේ zoom කියන app එකට යන්න සාමාන්‍යයෙන් app එක ඔයාලා login වෙලා ඉන්නවා කියලා මම හිතනවා. ඉතින් ඒක ගැන වැඩි විස්තර කරන්න ඕනේ නැහැ මට. ඊට පස්සේ ඔයාලට මේ මෙතනින් බලාගන්න කියලා තියෙන setting button එකක්. ඔයාලා මේ setting button එක උඩ ඔබන්න setting button එක ගියාට පස්සේ ඔයාලට පේන ඔයාලගේ නමයි ඔයාලා දාපු logo එකයි. ඊට පස්සේ ඔයාලා මේක උඩ සිලෙක්ට් කරලා යාළුවනේ මේ ප්‍රොෆයිල් ෆොටෝ කියන තැන ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේක උඩ සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට පේන මෙතනින් පේන චූස් ෆොටෝ කියලා එකක්. ඔයාලා මේ චූස් ෆොටෝ කියන එක සිලෙක්ට් කරලා ඔයාලා සේව් කරගත්තු ෆොටෝ එක මෙතන සිලෙක්ට් කරන්න. දැන් ඔයාලට ගැලරි එකක් ගැලරි එකේ මොකද ඕපන් වෙයි ඕපන් වුනේ නැත්නම් ඔටෝ වැටෙනත් කමක් නැහැ. නැත්නම් ගැලරි එකේ ඕපන් වුණොත් ඔයාලා ගැලරි එකේ සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා ඔයාලා මෙතන ඕකේ දෙන්න යාළුවනේ. ඕකේ දුන්නට පස්සේ ඔයාලට බලාගන්න කියලා තියෙනවා ඔයාලගේ දාපු ප්‍රොෆයිල් පික් එක. zoom map එකේ ප්‍රොෆයිල් පික් එක මේක ලස්සනට වැඩලා තියෙනවා zoom ප්‍රොෆයිල් පික් එක විදියට. නැත්නම් zoom dp එක විදියට මෙතන ලස්සනට බලාගන්න කියාවක් තියෙනවා. ඊට පස්සේ ඉතින් ඔයාලා සම් වෙබ්සයිට් එකකින් ලොග් වෙන කෙනෙක් නම් ඔයාලට ඇප් එකකින් ලොග් වෙලා මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ කම්මැලි නම් ඔයාලට මම පෙන්නනම් zoom වෙබ්සයිට් එකෙන් ලොග් වෙන ඉඳි පෙන්නනම් ඔයාලට. හරි යාළුවෝ ඔයාලා මේ zoom.us කියලා ටයිප් කරන්න වෙබ්සයිට් ඒ කියන්නේ ලැප් එකකින් හරි මැෂින් එකකින් හරි ब्राउज़र में डाइवला zoom.us का टाइप करने आ रहे हैं zoom.us का टाइप कर पास से और आटा पेन थी ने में वाकी वेबसाइट टेका इट पास और आटा मेथनी बाला करने की आवत्ती ना साइन इन के लेका वाला साइनिंग वेला ना इन्हें माय अकाउंट के लिए पेन ने मान साइनिंग की ने बढ़ने को बना साइनिंग की ने बढ़ने के बाद पास से और आटा वाला की ईमेल लेका वाला की पासवर्ड का मेथन टाइप करने ए හරි යාළුවනේ ඔයාලා මේ විදිහට මේ වගේ එකක් තමයි පේන්නේ ඔයාලගේ ලැප් එකෙන් ගියාට පස්සේ ඔයාලා මෙතනට ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න මේ මෙතනට ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක දීලා මෙතනට zoom වලදී ඔය පාස්වර්ඩ් එක දෙන්න පාස්වර්ඩ් මත නැත්නම් forget password දීලා පාස්වර්ඩ් එක ගන්න කියාවක් තියෙනවා මම ඒ ටික පෙන්නන්නේ නැහැ ඔයාලට ඊට පස්සේ sign in කියන බටන් එක උඩ select කරන්න යාළුවනේ sign in කියන බටන් එක එබුවට පස්සේ ඔයාලට බලා ගන්න කියාවක් තියෙනවා ඔයාලගේ zoom website එකට sign in වෙනවා හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට පේන්න තියෙන මේ වගේ එකක් ඉතින් මම අර මම අතනින් මම මාරු කරපු ෆොටෝ එක මාරු කරපු නිසා මගේ ෆොටෝ එක මේ දැන් මාරුලා තියෙන මෙතනින් නමුත් මම ඔයාලට මාරු කරන දි පෙන්නන්න ඔයාලට මෙතන ඔයාලගේ ෆොටෝ එකක් මෙතන පේන වෙති දකුණු අතේ පැත්තේ උඩින් ඔයාලා මේක උඩ select කරන්න යාළුවනේ select කරාට පස්සේ ඔයාලට මෙතනින් පේනවා ඔයාලගේ නමත් එක්ක ඔයාලගේ ඊමේල් එක ඉතින් ඔයාලා මේක උඩ select කරන්න ඔයාලගේ නම උඩ select කරාට පස්සේ ඔයාව කෙලින්ම යන්නේ ඔයාලගේ account එකට account එකේ setting වලට යන්නේ ඊට පස්සේ ඔයාලට මෙතනින් ඔයාලගේ ෆොටෝ එක දාලා තියෙන දැනට මම දාලා තියෙන ෆොටෝ එක ඔයාලට මෙතනින් පේන වෙති යාළුවනේ මේක උඩ select කරන්න सिलेक्ट कार्ड पास वाट पे ना चेंज प्रोफाइल फोटो किलाट अवश्य फोटो मेथनी चेंज करके मम्मी चेंज की बंद सिलेक्ट करना चेंज की बंद इवट पास वाला अद्क फोटो मेथनी बला की मेटे एम वाला कमी फोटो ब्रउज की मैं कल कील दीप इधर मेथनी गैलरी की सिलेक्ट करना वाला डाउनलोड कर फोटो सिलेक्ट करना इतनी मैं सिलेक्ट करना पाऊँ
ඊට පස්සේ ඔයාලට මෙතනින් ලෝඩින් වෙලා පේනවා ඇති ඊට පස්සේ ඔයාලා මෙතනින් සේව් කියන බටන් එකට සිලෙක්ට් කරන්න යාලුවනේ සේව් කියන ගෙවුවාට පස්සේ ඔයාලා සාර්ථක ලෙස ඔයාලා ඔයාලගේ zoom ඇප් එකට නැත්නම් zoom වෙබ්සයිට් එකට ඔයාලා සාර්ථක ලෙස ඔයාලගේ ප්‍රොෆයිල් පික් එක අප්ලෝඩ් කරලා තියෙන බලාගන්න කියාවක් තියෙනවා එහෙනම් අපි තවත් අලුත් වීඩියෝකින් අම්බෙමු මම new tech youtube channel එකේ සඳුන් ඔයාලා තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරලා bell icon එකත් select නෙවෙයි bell icon එකත් ඔබන්න පරිස්සමින් ඉන්න මේ දවස්වල කොරෝනා නිසා වලකවත් යන්න එපා ඔව් එච්චර තමයි පරිස්සමින් ඉන්න මේ දවස්වල වැඩි නේ ගොඩක් එහෙනම් මං ගියා